ආයිබෝවන් දුවේ පුතේ අද අපි හදන්න යන්නේ දලඹු එක්ව. පුතාලට ඒකට ඕන කරන්නේ කොළ පාට A4 කොළයක්, ඒ වගේම ඉවත දමන බිත්තර පෙට්ටියක්, ෆැබ්‍රික් පේන්ට්, බ්‍රෂ් එකක්, ඒ වගේම කතුරක්. මුලින්ම අපි ඉවත දමන බිත්තර පෙට්ටිය කපා ගමු. අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ කොටස විතරයි. අපි ඒකත් දෙකට මැද්දෙන් කපා ගමු. ටිකක් මේක හයියයි. අපිට මේක හරි අමාරුයි කපා ගන්න. පුතාලට මේකට නම් දෙමව්පියන්ගේ සහයෝගය අත්‍යවශ්‍යම වෙනවා. අපි එක පැත්තක් අයින් කරගත්තා. දැන් එක පැත්තක් විතරයි අපිට අවශ්‍ය කරන්නේ. අපි දැන් මේක ලස්සනට කපා ගමු. මේ පැත්තත් අපි රවුමට කපා ගන්නවා. දැන් අපි දෙපැත්තම කපාගෙන ඉවර කරගත්තා. අපි දැන් මේ ටික ඔක්කොම පේන්ට් කරගන්න යන්නේ. අපි මේ විදිහට කෑල්ලක් තියලා අපි දැන් මේක පේන්ට් කරගමු. අපි මුලින්ම කහ පාටින් පාට කරගන්නවා. දැන් මේ අපි කාට කරලා ඉවර වෙච්ච එක චුට්ටක් පැත්තකට කරලා අපි තියාගමුකෝ. විනාඩි 5-10ක් අපිට මේක වේල ගන්න ඕන වෙනවා. අපි ඊට පස්සේ කොළ පාට කොළේ අරගෙන ලොකු කොළයක් අපි ඇඳගමු. අපි දැන් මේක කපා ගමුකෝ. මේ කපාගත්ත කොළේ මැද නාර තියඳගමු. ඒකත් අපි පැත්තකින් තියාගමු. අපි දැන් අයින් කරගත්ත කෑල්ලක් අරගෙන එක මෙහෙම දිගට ඇඳලා ඒකට චූටි බෝලයක් හදගමු. ඒ දෙකත් කපා ගන්න යන්නේ. අපි බලමු දෙකම එක සමානද කියලා. මේ වගේ චූටි බබාල ළඟ තියෙන කැමති කොළයකින් අපි චූටි ඇස් දෙක පුතලගමු. අපිට දැන් මේක අලව ගන්න ඩබල් සයිඩ් ටේප් තමයි අවශ්‍ය වෙන්නේ. ඩබල් සයිඩ් ටේප් නැත්නම් පුතාලට ගම් එකෙන් උනත් අලව ගන්න පුළුවන්. අපි කීරුවක් මෙන්න මේ විදිහට අලව ගමු. කපාගත්ත කෑල්ල ඉතරයි.
අපි දැන් උඩ තියෙන කෑල්ල අයින් කරගත්තා. ඊට පස්සේ දලබුවම ලස්සනට අලව ගමු. අපි දැන් මේ අලවගත්ත දලබුවට ඇස් දෙකක් දාන්න යන්නේ. අපි උඩට අලවපමු. ඊට කලින් අපි දෙපැත්තම පාට කරගෙන යමු. දැන් මේකත් අලවගමු. එක වී අකුරක් එන විදිහට අලව ගත්තා. මේ බලන්න. දැක්ක නේද? දැන් අපි මේ දලබුවට කකුල් ඇඳ ගන්නයි යන්නේ. උගලට පුළුවන් මේ විදිහට දලබුවට කකුල් ඇඳ ගන්න. මේ බලන්න. දැන් අපි මේ දලබුවව ඇඳගෙන ඉවරයි. අලවලත් ඉවරයි. ලස්සනයි නේද? හැබැයි තව චූටි අඩුවක් තියෙනවා නේද පුතේ? අපි මෙයාට කටක් දාමු. අපි දැන් කටක් ඇඳ ගන්නයි යන්නේ. දැන් මේ බලන්න. ලස්සනයි නේද? මේ වගේ දලඹුවේ ඔප්පු දාලත් හදන්න. හදලා යාළුවන්ටත් පෙන්නන්න.